අයිබන් කියලා ඉතාම ආදරෙන් පිළිගන්නවා චෞග්‍රේන්ස් විරකස් channel එකට ගොඩ වෙදුණු ඔයගොල්ලෝ හැමෝම. නැතිවම බැරි ශීතකරණයේ ආහාර අසුරගන්නේ කොහොමද? ශීතකරණයක් අපි පාවිච්චි කරන්නේ ආහාර කටබා ගන්න. ඒක අපි හැමෝම දන්න දෙයක්. නොදන්න දේ තමයි ශීතකරණය ඇතුලේ කොහොමද හරියටම ආහාර ගබඩා කරගන්නේ කියලා. ශීතකරණයක් තුළ පවතින එකම මට්ටමේ උෂ්ණත්වයක් නෙවෙයි. විවිධ ආහාර වලට අවශ්‍ය වන්නේ විවිධ උෂ්ණත්ව මට්ටම්. ඉතින් හරි විදිහට ස්ටෝර් කරගත්තොත්, ගබඩා කරගත්තොත් ආහාරයේ රසය, ගුණය විතරක් නොවේ, පැහැයත් අපිට නිවැරදිව පවත්වාගෙන යන්න පුළුවන්. ඒ විතරක් නොවේ, ආහාර මත වර්ධනය වෙන දිලීර සහ බැක්ටීරියා මර්ධනය වීමක් සිදුවෙන නිසා ඉතා සෞඛ්‍ය සම්පන්න ආරක්ෂාකාරී ආහාර වේලක් ලබා ගන්නත් පුළුවන්. අපි මුලින්ම කතා කරමු මස් මාළු වර්ග ගැන. ඇත්තටම මස් මාළු වර්ග ශීතකරණයේ ගබඩා කරන ස්ථානය තීරණය වන්නේ ඔබ එය නැවත පරිභෝජනය කරන්නේ කවද්ද කියන කාරණය මතයි. ඒ වගේම තමයි නොපිසු මස් වර්ග සහ පිසු මස් වර්ග දිගු කාලයක් සෞඛ්‍ය ආරක්ෂිතව තියාගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මස් මාළු වර්ග සතියකට එහා කාලයක් තියාගන්නවා නම් අපි ඒක ගබඩා කරන්නේ ෆ්‍රීසර් කොටසේ. දිනක් එකහමාරක් වෙන කෙටි කාලයකින් පාවිච්චි කරනවා නම් අපිට චිල කොටසේ ගබඩා කරගන්න පුළුවන්. මස් මාළු වර්ග හොඳින් සෝදා පිරිසිදු කර ශීතකරණයේ ගබඩා කිරීමේදී ඩබල් රැප් කරන්න ඕනේ. එහෙම නැත්නම් හොඳින් පියන බැසී සීල් වෙන භාජනවල අසුරා තියන්න ඕනේ. එහෙම නැතිනම් එක එල්ලේ වදින තද ශීතලට හසු වෙලා පිලිස්සෙනවා. අපි මේකට ඉංග්‍රීසියෙන් කියන්නේ ෆ්‍රීසර් බර්න් කියලා. ෆ්‍රීසර් බර්න් ආහාර කැමට සුදුසුයි. ඒත් මේවා රසින් නම් ටිකක් අඩුයි. රතු මස් වර්ග මාස 12ක් දක්වා අධි ශීතකරණයේ තබා ගන්න පුළුවන්. මාළු වර්ග මාස 2 සිට 6 දක්වා තබා ගන්න පුළුවන්. එය මාළු වර්ගය අනුව වෙනස් වෙනවා. පිසගත් කුකුල් මස් හොඳින් පියන බැසූ භාජනයක තමා ශීතකරණයේ ප්‍රධාන කොටසේ තබා ගන්න පුළුවන්. අධි ශීතකරණයේ තියෙනවා නම් මාස 6ක් දක්වා වුවත් ගබඩා කරලා තියාගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කරපේංචා පලා වර්ග වගේම පාස්ලි, කොත්තමල්ලි කොළ වගේ දේවලුත් නැවුම්ව දිගු කාලයක් ශීතකරණයේ ගබඩා කරගන්නේ කොහොමද කියලා. මේ දේවල් අපි නිරාවරණව ශීතකරණයේ ගබඩා කරගන්නේ නැහැ. ෆොයිල් කඩදාසියක මේ විදිහට ඔතලා එළවලු පළතුරු ගබඩා කරගන්න කොටස තියපුවාම නැවුම්ව සතියක් උනත් තියාගන්න පුළුවන්. ඇතුළට වාතය ඇතුළු නොවන විදිහට ෆොයිල් එකෙන් හොඳට සීල් වෙනවා. කොත්තමල්ලි කොළ හොඳට සෝදලා තෙත මාත්තු කරලා තමයි ඔතා ගන්න ඕනේ. කොත්තමල්ලි කොළ කියන්නේ හරිම ඉක්මනින් නරක් වෙන දෙයක්. මේ විදිහට පාස්ලි, සැදිරි, ගොටු කොළ, මුකුණු වැන්න වැනි පලා වර්ග වගේම කරපිංචත් කල් තියාගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කිරි, චීස්, මුදෝපු කිරි, යෝගට් වැනි කිරි ආහාර කොහොමද ශීතකරණයේ නිවැරදිව ගබඩා කරගන්නේ කියලා. කිරි, යෝගට්, චීස් වැනි කිරි ආහාර ශීතකරණයේ දොරේ ගබඩා කරන්නේ නැහැ. නිතර ඇරෙන වැහෙන දොරේ ඒකාකාරී උෂ්ණත්වයක් නැති නිසා ඉක්මනින් නරක් වෙන්න බලනවා. විවෘත නොකළ කිරි කාමර උෂ්ණත්වයේ තබාගත හැකියි. කිරි ආහාර අපි ගබඩා කරන්නේ ශීතකරණයේ ප්‍රධාන කොටසේ මැද තට්ටුවේ බඳට කිට්ටු වෙන්න. හොඳින් වැසූ වීදුරු භාජනයක මව් කිරි පැය 72ක් තබාගත හැකියි. ශීතකරණයේ වඩාත්ම සිසිල් කොටස, ඒ කියන්නේ ෆ්‍රීසර් එකේ නෙමේ චිල කියන කොටස තමයි අපි අසුර ගන්න ඕනේ. සීතල කළ මව් කිරි වලට නැවුම් මව් කිරි එකතු කරනවා නම් මුලින් නැවුම් මව් කිරි ටික සීතල කරලා ඉන්න ඕනේ. නිතර පාවිච්චි කරන බටර් හයි වෙන්න බෑ. ඒ නිසා අපි ඒව ගබඩා කරගන්නේ ශීතකරණයේ දොරේ. ඒත් සති ගණනක් ඉදිරියට තියාගන්නවා නම් ශීතකරණයේ ප්‍රධාන කොටසේ තැම්පත් කරගන්න ඕනේ. සුවඳ වර්ග නිකුත් වෙන එළවලු පළතුරු සහ ආහාර වර්ග සමග චීස් බටර් එකට තියන්නේ නැහැ. ඒ වගේම ප්ලාස්ටික් භාජනවල තියන්නෙත් නැහැ. ඒ සුවඳ චීස් බටර් උරා ගන්නවා. සැමන්, ටින් කිරි වැනි ආහාර වර්ග වරක් විවෘත කළ පසු පියන පිටින්ම ශීතකරණයේ ගබඩා කළොත් ඒ ආහාර වලට ලෝහ රසක් එකතු වෙනවා. ඒ නිසා අපි ඒව පියන වැසූ භාජනයක තමයි ශීතකරණයේ ගබඩා කරන්නේ. දැන් බලන්න යන්නේ left over. ඒ කියන්නේ අපි උයලා ඉතිරි වෙන කෑම ශීතකරණයේ ගබඩා කර ගැනීමේදී ඒක නිවැරදිව කරන්නේ කොහොමද කියලා. ඔන්න ඔතන තමයි අපිට වැරදෙන්නේ. පිසු ආහාර ශීතකරණයේ තබන විට උයාගත් මොහොතේ සිට පැයකට දෙකකට පසු කාමර උෂ්ණත්වයට පැමිණි වහාම ශීතකරණයේ ගබඩා කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඒ ආහාර මත බැක්ටීරියා වර්ධනය වෙනවා. එක් එක් වේලට අවශ්‍ය ප්‍රමාණය වෙන වෙනම ගබඩා කළ යුතුයි. මූඩිය හොඳින් වැසෙන භාජනවල අසුරා ශීතකරණයේ තබන්න.
මේ විදිහට දින 4ක් දක්වා අපට පිසූ ආහාර ශීතකරණයේ ප්‍රධාන කොටස ගබඩා කරගන්න පුළුවන්. ඊටත් වඩා දින ගණනක් තැබීමට අවශ්‍ය නම් අපි ෆ්‍රීසර් කොටසේ තමයි ගබඩා කළ යුත්තේ. ෆ්‍රීසර් කොටසේ ගබඩා කරගත් ආහාර මාස 2-3ක් වුවත් තබා ගන්න පුළුවන්. ශීතකරණය හෝ අධි ශීතකරණයේ තැබූ පිසූ ආහාර පාන රත් කරන විට බැක්ටීරියා වර්ග විනාශ වීමට නම් සෙල්සියස් අංශක 70 හෝ ඊට වඩා වැඩි උෂ්ණත්වයකින් රත් කරන්න ඕනේ. එහෙත් වරක් රත් කළ ආහාර නැවත ශීතකරණයේ තබා නැවත රත් කරොත් ආහාර විෂවීමක් සිදු වෙන්න පුළුවන්. පිසූපත් ශීතකරණයේ තබනවා නම් ඒවා අවශ්‍ය තරමට සිසිල් වූ වහාම ශීතකරණයේ තැබිය යුතුයි. අඩුතරමේ බත උයා ගැනීමෙන් පැයකට පසුවවත්. පියන හොඳින් වැසූ භාජනයක අසුරාගත් බත් දින 5ක් දක්වා ගබඩා කරගත හැකි වුවත් පැය 24ක් ඇතුළත පරිභෝජනය කිරීම තමයි වඩාත් සුදුසුම වෙන්නේ. අන්තිමටම අපි බලන්න යන්නේ සමහර වෙලාවල් වලදී අපි ශීතකරණයේ තැබුවත් ඇත්තටම අපි ශීතකරණයේ නොතියන්න ඕනි කෑම වර්ග මොනවද කියලා. තක්කාලි ශීතකරණයේ තියන්න අවශ්‍ය නැහැ. කාමර උෂ්ණත්වය තමයි වඩාත්ම සුදුසු. පිසූ අල වර්ග සහ අල චිප්ස් ශීතකරණයේ තැබුවත් අමු අල වර්ග ශීතකරණයේ තබන්නේ නැහැ කියලා අපි හැමෝම දන්නවා. තක්කාලි ශීතකරණයේ තබනවා නම් කැරට්, එළවලු, පළතුරු, බෙරි වර්ග වලින් ඈත් කොට තැබිය යුතුයි. ශීතකරණය ගැන වීඩියෝස් කිහිපයක් ඉදිරියටත් නිකුත් වෙන්න නියමිතයි. එකක් තමයි හරි පහසුවෙන් ලේසියෙන් අතේ තියෙන මුදලට මීල් ප්ලෑන් එකක් හදාගන්නේ කොහොමද සහ ඒ හදාගත මීල් ප්ලෑන් එකට අනුව අපේ ශීතකරණයේ ආහාර ද්‍රව්‍ය ගබඩා කරගන්නේ කොහොමද ලේසියෙන් පහසුවෙන් පිරිසිදුව පිළිවෙලට ශීතකරණයේ පවත්වා ගන්න යන්නේ කොහොමද කියලා ඉදිරියට එන වීඩියෝස් වලදී ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් තවමත් subscribe කරලා නැතිනම් subscribe කරලා පහලින් තියෙන සීනුව නාද කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක්.